අපූර්ව සුන්දර දවසක තමයි අද අපි නෙලින්සා රිසෝස් ඇන්ඩ් ස්පා වලට ආවේ. මං හිතන්නේ මේක තමයි හොඳම දවස සංචාරකෙක් විදිහට මම තෝරගත්තා. මේ අත්දැකීම මේ ක්ලයිමේට් එකත් එක්ක අපූර්වම වින්දනයක් මම නෙලින්සා රිසෝස් ඇන්ඩ් ස්පා වල ඉඳන් අද දවසේ මේ විදිහට ගත කරනවා විඳිනවා. එතෙන් මට හිතුණා නෙලින්සා රිසෝස් ඇන්ඩ් ස්පා මේකේ ප්‍රධාන කළමනාකරතුමාත් එක්ක කතා කරන්න. මේ නෙලින්සා රිසෝස් ඇන්ඩ් ස්පා මේකේ ලස්සන මේ විදිහට පවත්වාගෙන යනවා වගේම මේකේ වැඩ කටයුතු කොහොමද වෙන්නේ කියලා දැන කියා ගන්න. එතෙන් ප්‍රධාන කළමනාකාරතුමා තමයි රොඩ්නි ෆර්නැන්ඩෝ. ආයිබෝන් සුබ දවසක් කියලා පුතුමාට ප්‍රාර්ථනා කරනවා. ආයිබෝන් මිස්ටර් සුරේෂ්. ඉතින් රොඩ්නි මේ දවස්වල මොකද වෙන්නේ? මේ දවස්වලටම ඇත්තටම සුරේෂ් ඔයා දන්නවනේ මේ දවස්වල රටේ තියෙන තත්ත්වය මොකක්ද කියලා. ඉතින් සංචාරක කර්මාන්තයට සෑහෙන පහරක් වැදිලා තියෙන්නේ. නමුත් අපි ඉතින් අපේ වැඩ කටයුතු නම් නවත්තගෙන නැහැ. අපි අපේ වැඩ කටයුතු ඒ විදිහට කරගෙන යනවා. ඔයාට පේනනේ ඔයාම කිව්වා මෙතන ඇවිල්ලා නැවුම් සුන්දර තැනක් කියලා. පරිසරයක් කියලා. ඉතින් මේ පරිසරය මං හිතන්නේ ඕන කෙනෙකුට ලබා ගන්න පුළුවන් දෙයක්. ඉතින් මේ නෙලින්සා රිසෝස් ඇන්ඩ් ස්පා මේකට ආවහම මේකේ විශේෂත්වය තමයි මේ තේවත්තක් මැද පිහිටලා තියෙන්නේ. ඇත්තට මේ තේවත් මේන්ටේන් කරන්නේ කොහොමද? දවස්පතා කොහොමද වැඩ කටයුතු සිද්ධ වෙන්නේ රොඩ්නි? මේ පිහිටලා තියෙන්නේ අක්කර 25ක විතර භූමි ප්‍රමාණයක. ඉතින් ඒ අක්කර 25න් භූමි ප්‍රමාණයක තියෙනවා අපේ මේ තේ. ඉතින් මේක අපිට දවසකට පාලනය කිරීමට, ඒ කියන්නේ තේ දළු නෙලීමට එහෙම අපි ළඟ ඉන්න සාමාන්‍ය මේ පැන්ඩමික් සීසන් එක කරදරේ නැත්තම් ස්ටාෆ් එක 25ක් විතර ඉන්නවා. 25ක් විතර ඉන්නවා. ඒ නිසා ප්‍රශ්නයක් නැහැ. ඔව් ඒගොල්ලෝ ඉන්නවා. එතකොට ඒ වලට බේත් සාත්තු කරන්න ඔක්කොම ඒ කට්ටිය ඔක්කොම බලා ගන්නවා. අපි ඉතින් කොහොමත් තේදලු කිලෝග්‍රෑම් 750ක් 800ක් විතර මේකෙන් නෙලා ගන්නවා. ඉතින් ඒකත් ඉතින් අපිට හොඳ ලොකු මේ ඉන්කම් එකක්. මේ දවස්වල තියෙන ප්‍රශ්නත් එක්ක ඉතින් මම හිතන්නේ මේක ඉතින් හොඳ තව අතුරු මේකක් මේකට අපිට. ඒ වගේම මිස්ටර් රොඩ්නි දැන් නෙලින්සා රිසෝස් ඇන්ඩ් ස්පා එකට එන කෙනෙක්ට මං හිතන්නේ මේ නැවුම් තේ දැල්ලක රසය විඳින්න පුළුවන්. ඒක නත් අපි කියමු. අනිවාර්යෙන්ම අපි එන ඕනම අපිට අපේ හෝටලේට නවතින්න දෙන ඕනම මේ කස්ටමර් කෙනෙක්ට අපි දෙනවා මේ අපේ අර සිල්වර් ටිප් කියන එක දන්නවනේ. ඒ සිල්වර් ටිප් වේලලා හර්බල් විදියට ඒක අපි අරගෙන ඒක කැමති විදියට ජින්ජර් හරි ඔරෙන්ජ් හරි කැමති ෆ්ලේවර් එකක් විදියට ඒගොල්ලන්ට රස විඳින්න පුළුවන්. ඒක තමයි අපේ තියෙන මෙතන තියෙන ඇත්තම කියනවා අර අයිකන් කියලා කියන්නේ යුනික්නස් of this hotel කියන්නේ අන්න ඒකට තමයි. ඉතින් ඒක තමයි මෙතන තියෙන ඕනම කෙනෙක් ආවොතින් අත් විඳින්න පුළුවන් සාමාන්‍යයෙන් අනිත් හෝටල් එකට යනකොට මෙතෙන්ට එන එක තමයි මම නම් හිතන්නේ හොඳම දේ. අනිවාර්යයෙන් මේ පැත්තට එනවා නම් අනිවාර්යයෙන්ම. ඒකම විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඇත්තට මම නෙලින්සා රිසෝස් ඇන්ඩ් ස්පා එකට ආවට පස්සේ මට මේ තේ දැල්ලෙන් හදපු අමුතු පන්නේ කෑම වගේම අමුතු පන්නේ නිෂ්පාදන මට ලැබුණා. ඉතින් මම ඒවා රස වින්දා වගේම මේ තේ දැල්ලක පහස නැවුම් පහස ඇත්තටම මොකද්ද කියන එක මම අද රස වින්දා. ඒ නිසා ඔන්න ඔබට විශේෂයෙන් මතක් කරනවා ඔබ මාතලේ කෙනෙක් නම් ඔබ ඇල්කඩුව පැත්තේ සංචාරය කරනවා නම් සෙම්බුවත්ත ඒ වගේම කැලෑබොක්ක මේ විශේෂ සංචාරක නිකේතන වලට ඔබ යනවා නම් විශේෂයෙන් ඔබට මතක් කරන්නේ ඔබ රාත්‍රිය ගත කරන්න වගේම ඔබ තෝරගන්න සුදුසුම ස්ථානය තමයි නෙලින්සා රිසෝස් ඇන්ඩ් ස්පා කියලා කියන්නේ. ඒ වගේම රොඩ්මි අපිට කියන්න බලන්න මේකේ ස්ටාෆ් එක කොච්චරක් විතර ඉන්නවද කොහොමද මේකේ පාලන කටයුතු සිද්ධ වෙන්නේ? ඔද මේකයි දැන් මෙහෙම අර ඉස්සෙල්ලා මම කිව්වා වගේ අපේ තේවත් පාලනය කිරීමට ස්ටාෆ් එක 25ක් විතර ඉන්නවා. හරි? නමුත් අපිට දැන් හෝටලේ කියන්නේ හෝටලයක් විදිහට හෝටලයක් තව වෙනම මේ පාලනය කරන්න තියෙනවානේ. ඒකටත් අපිට තව වෙනම ස්ටාෆ් 25ක් විතර ඉන්නවා. ඉතින් අර අපේ අර ෆුල් කැපැසිටි එකට ගියාම කොහොමද අපි 50ක් 60ක් අතර සේවකයෝ සංඛ්‍යාවක් මේක ඉන්නවා. මම හිතන්නේ අපේ මේ හෝටලේ අයිතිකාරතුමා, ඒ කියන්නේ අපේ මිස්ටර් මේ කරුණාරත්න මහත්මයා හොඳ දෙයක් කරලා තින්නේ. 50 දිනෙකට 60 දිනෙකට රැකියාවල් දෙන එක කියන එකත් කොච්චර ලොකු දෙයක්ද? ඉතින් ඒකෙන්ම මේ ඔයගලන්ට තේරෙනවනේ අපි කරන හෝටලෙන් කරන වෙන සේවය මොකක්ද කියලා. මට අද දවසේ මිස්ටර් කරුණාරත්න කොනත් එක්කන් කතා කරන්න පුළුවන් වෙයිද? අනිවාර්යෙන්ම එතුමත් එක්ක බුදුමට අනිවාර්යෙන්ම කතා කරන්න පුළුවන්. අනිවාර්යෙන්ම එතුමත් එක්ක කතා කරන්න. මට කියන්න බලන්න දැන් මේ හෝටලේ මේ විදිහට වැඩ කටයුතු සිද්ධ වෙද්දී මේ හෝටලය තෝරගන්න අයට විශේෂ පැකේජස් එහෙම ඇති ඔබලා හඳුන්වලා දුන්න. විශේෂයෙන් කපල්ස් වලට, ෆැමිලි වලට, ඒ වගේම මේ මම වගේ සංචාරය කරන සංචාරකයින්ට විශේෂ පැකේජස් එහෙම ඇති. ඒක නත් අපි මතක් කිරීමක් කර මේක කාලෙන් කාලේ වෙනස් වෙන්න පුළුවන්. ඔව් ඇත්තටම දැන් අපි මේ හෝටලේ වහන්න ප්‍රථමයෙන් නම් අපි දීලා තිබුණා විශේෂයෙන්ම මේ හනිමූන් කපල්ස් වලට. ඒ කියන්නේ මේ ඔයාට තේරෙනවනේ මේ ලොකේෂන් එකට ආවොතින් මේ ලොකේෂන් එකට ආවොතින් මං හිතන්නේ මේ ලංකාවේ තියෙන සුන්දරම ස්ථානයක් තමයි මේ අපි තෝරගෙන තියෙන්නේ. ඉතින් මේ වගේ තැනකට ආවම හුඟක් වෙලාට අපි කියමුකෝ කොළඹ මේ රාජකාරී කරන කෙනෙක් කියලා ඒගොල්ලෝ දවස පුරාම හරි කාර්යබහුලයි.
නමුත් මේ වගේ තැනකට ආවම මේ කාර්යබහුලතාවයෙන් මිදලා ඒගොල්ලන්ට දවස් දෙකක් ගත කරලා ගියයි කියන්නේ අර ඒගොල්ලන්ගේ තිබිච්ච ප්‍රශ්න ඔක්කොම ඉවරයි. අනිවාර්යයෙන්. හරි ඉතින් ඒ වගේම ඕ නැවුම් වාතය නැවුම් ඔක්කොම හරි 아무දු වට වෙලා තියෙන තනිකර කඳු වලාකින් 360ක මේ view එකක් තියෙනවා මෙතන. ඒක ගොඩක් වැදගත් රෝඩ්නි. ඒ කියන්නේ මේ තැන නෙලින්සා රිසෝසන් ස්පා කියලා කියන්නේ 360 දර්ශන තලම බලා ගන්නත් පුළුවන්. අනිත් එක තමයි දැන් ඔයා ඇහුවනේ මගෙන් මොනවද මේකේ අපි දීලා තියෙන පැකේජස් එහෙම කියලා. මම අර කිව්වා වගේ හනිමූනර්ස්ලාට මෙතන අපිට පැකේජස් එතකොට මේ වෙඩින්ස් එහෙම ගන්න නම් මෙතන මම හිතන්නේ සුපිරිම ලොකේෂන් එක. ඉතින් මේ වෙඩින්ස් ගන්න පුළුවන් ඒගොල්ලන්ට ඇවිල්ලා. එතකොට ගෲප් පාටිස් මේ කියන්නේ කෝපරේට් පාටිස් කෝපරේට් ක්ලයන්ට්ස්ලාට ඒගොල්ලන්ගේ කම්පැනිම බුක් කරලා එනවා නම් අපිට ඒගොල්ලන්ට පැකේජස් හදලා දෙන්න පුළුවන්. ඉතින් මේ ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. එනකොට දාලා තියෙනවා ෆොටෝ ෂූට් කරන කට්ටියටත් මේකේ පොඩි අවස්ථාවක් දීලා තියෙනවා. අනිවාර්යයෙන්ම ෆොටෝග්‍රැෆර්ස්ලාට අපි ඒගොල්ලන්ට දීලා තියෙනවා වෙනම මේකක්. එතකොට අපි ඒගොල්ලන්ට තව විශේෂ පැකේ මේ වට්ටමක් දෙන්න අපි ලෑස්ති වෙලා ඉන්නේ. ඔන්න ඒකත් විශේෂ සුභාරංචියක්. ඔන්න ෆොටෝ ෂූට් එකක් කරගන්නවා නම් ඔබට පුළුවන්කම තියෙනවා. මාතලේ අපට කෙනෙක්ට නම් විශේෂයෙන් ඒ වගේ මාතලේ විතරක් නෙවෙයි මේක අපි ඕන දිහාවකින් එන්න පුළුවන්. for in all island. මේක අනිත් එක තව දෙයක් කියන්න ඕන. මේක මේ අපි මේ අපේ ලංකාවේ මිනිස්සුන්ට බලන්න මේක ජාත්‍යන්තරේ. හරි ඔක්කොම world wide ටූරිස්ට්ලාට ඕන කෙනෙකුට ඇවිල්ලා මෙතෙන්ට ආවොතින් ඕන ඒ සුන්දරත්වය විඳ ගන්න පුළුවන් මෙතන. නැවුම් වාතාශ්‍රය ලබන්න ඒ වගේම මේ පරිසරයේ සුන්දරත්වය විඳින්න වගේම අර විශේෂයෙන් කිව්වා වගේ ඔන්න ඔබට ෆොටෝ ෂූට් එකක් කරගන්න ඕනි නම් ඔබ තෝරගන්න ඕනි අනිවාර්යෙන් නෙලින්සා රිසෝසන් ස්පා. මොකද මේකේ ලස්සන මං හිතන්නේ ජීවිත කාලයටම මතක හිටින අපූර්වත්වයක් ඔබේ ජීවිතයට එකතු කරගන්න පුළුවන්. මේකේ තව ඊට අමතරව තියෙන අපේ මේ ස්පා එක. අනිවාර්යෙන් මේ අපේ පිටිපස්සෙන් තියෙන සුරේෂ් පේනවද මෙන්න මේක. මේ තමයි අපේ ඉදිරි අනාගතයේදී ස්පා එක වෙන්නේ. එතකොට එතෙන්ට ආපම ඕගොල්ලන්ගේ තියෙන මේ ෆිෂ් තෙරපි එක තියෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. හර්බල් තෙරපි තියෙනවා. ඉතින් ස්පා එකට අවශ්‍ය සෑම දෙයක් ජකුසි ඔක්කොම තියෙනවා. ඉතින් ඒ පහසුකමත් ඔන්න අපි සලසලා දීලා දෙන ඒකත් මතක් කරලා අනිවාර්යයෙන්. ඒ වගේම නෙලින්සා රිසෝසන් ස්පා කියලා කියන්නේ අලුත උපන් දරුවෙක්. මම එහෙම කිව්වත් හරි. අනිවාර්යයෙන්. ඔව් yes. but අලුත් උනාට මේකේ අපි දෙන්නේ අලුත්ම රසයක් ඕගොල්ලන්ට. අලුත්ම කියන්නේ අලුත්ම අත්දැකීමක්. ඒක කොහෙවත් ගන්න බැරි දෙයක්. ජීවිතයට අපූර්ව රසයක් අපූර්ව වින්දනයක් එකතු කරගන්න නම් ඔබ අනිවාර්යෙන් ගොඩ වෙන්න ඕනි එකම තැන තමයි නෙලින්සා රිසෝසන් ස්පා.